මේ රූපවල චුට්ටක් අර ඩීටේල්ස් අඩු කරනවා ඈත ලා කරනවා පහට. මේ වේදි කරන්නේ මේ ඩීටේල්ස් කරන දැන් මේක හොඳට ඩීටේල්ස් කරගත්තා. මේ පොඩි තැන් පවා ඇඳා. තව මීටත් වැඩි ලොකුට තැන්නා නම් අපි තවත් අඳින්න උනා. අඳින්න පුළුවන් අපිට. නමුත් දැන් මේතේදී ඒක ඩීටේල්ස් එච්චර පේන්නේ නැහැ. මොකද ඊට හා රූපේ තවත් ඒ විදිහටම වෙනවා. තව මේවකට මේ ඈත වැටෙන නිසා මේකේ හෙවන වගේ විතරක් වැටෙනවා. මේක රූපයක් තියෙනවා කියලා විතරක් වුණා. ඈත තියෙන පොල් ගහත් ඒ විදිහටම දාන්න පුළුවන්. නිකන් ෂැඩෝ එක වගේ විතරයි.
විදිහට වර්ණ පරියාවලෝකනයත් රූප පරියාවක බිමත් අපිට අදට විදියට රූප පරියාවලෝකනය යොදන්න පුළුවන් මේ රූප මේ ළඟ මේ ටික ටික ඈතට යනකොට වර්ණ ටික ටික ලා වෙනවා මේ ඩීටේල්ස් ගොඩක් මේ මිනිස් රූපවල තියෙන නිකන් මේ පොඩි තැම්පව මතු කිරීමේ ළඟට විතරයි පේන්නේ ඈතට එවනෙල්ල වගේ විතරයි පේන්නේ ওই විදිහට වලටත් අඳින්න පුළුවන් අභ්‍යාස මේ මම ස්කෙච් බුක් එකේ කළේ මේක ස්කෙච් බුක් එකක් තියාගන්න ඒ වගේ කරලා බලන්න. වීඩියෝ එක නරඹ ඔයාලට බොහොම ස්තුතියි.